कारक संभावन पद की रीम संधाव योजना वेट फिनिश लेट द ऑनरेबल मेंबर मिनिस्टर फिनिश या अंक एक मम इंद्रे पात करनो सभा एक अंक आई देखा आचार्य विजयदास राजपक्ष में तुम भावे और कथा ना कि तुम्हें तुम कुल बाद संशोधन पणत के तुम पत्र मम इंद्रे पात करनो योजना स्थिर करें विजयदास राजपक्ष गरु मेत्तम विसि निधि पक्कने यो योजनाव मम स्थिर करनो योजना के तुन के तुमनी बातकम सह बगकीम प्रकाश क्रीमे संशोधन पनत के तुम पत्तम मम इदिरि पत करनो स्थिर करन तम एतम विसि निधि पक्कने योजनाव स्थिर करनो गरु कथा नागे तुमनी नाउ यू कैन रेज योर पॉइंट ऑफ ऑर्डर बट देयर इज अ कन्वेंशन Normally, when honorable members... It's not a point of order anyway. No, it is a point of order. It's a point of order if you are sure that someone who states something like me. No, sir. I'm asking the honorable to the House of Representatives. No, that has, in your question, it has not been mentioned, the date. Yeah. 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 No, you can't compel that in the House. Well, you in your question you have never asked for a date of for the decision. So let her wait till then get the report and give it. No, she has never said. She has never said. No. It's, you know. Speaker, the minister has very clearly said the report is being studied by the main committee. As soon as the committee comes to a decision, it will be conveyed to the House as well as the country. I think if you want to get a date, we are sitting only again on the 19th. So that week, perhaps some announcement could be made. That is very clear. Yes. Yojana pilibanda denun dima. අද ප්‍රධාන කටයුතු අංක 1 සිට 11 දක්වා honorable bandulu gunawadan yes mr ataulla mantri varunta varaprasada yatiyenawa me parliament we athula panata sagaskirima niti patiya sagaskaranna e anuwa dan pavithra ape garu amathumaya gesak karala tiyenawa අපි පාර්ලිමේන්තුවේ ගෙනල්ලා පනත කරන්න නැතුව එතුමිය තිබෙන බලය එතුමිය අරන් තියනවා එයාගේ මේ මේකට ඒ නිසා ඒක අපේ නීති ආධිපත්‍යයටයි පාර්ලිමේන්තුවටයි පටහැනි වෙ තියනවා මගේ මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් මගේ වරප්‍රසාදයේ ඒක උල්ලංඝනය කළා තියනවා එනිසා ඒක නැවත පාර්ලිමේන්තුවට ගේන්න ඕන කියලා මම ඉල්ලා සිටිනවා ඔබතුමාගෙන් නැත්නම් ප්‍රයිවට් මෝෂන් බිල් එක ගේන්න මට අනුමැතියක් දෙන්න ඕන ඔබතුමා ඔබතුමාට තමුන්ගේ වරප්‍රසාද ප්‍රශ්නය හෙට උදේ වුණා නම් මට ලියලා දෙන්න ඉදිරිපත් කිරීමේ අවස්ථාව ලැබෙන. එතකොට කතා කරන්න පුළුවන්. භූමි සුදු. බඳුරු ගුණවදරේ මුතු. ගරු කතරගෙ තුමනි මම ඔබතුමාගේ කාරුණික අවධානය යොමු කරවන්න කැමැති ප්‍රථමයෙන් දැන් වෙලාව 12:18යි. දැන් සභාවේ තියෙන කටයුතු වල තව විශාල වෙලාවක් මේ ප්‍රශ්න සඳහා වෙන් කරගෙන කළොත් ඒ ජාතික වශයෙන් කරන්න තියෙන සභාවේ කාල පරිච්ඡේදය අඩු වෙනවා කියලා ඔබතුමා පිළිගන්නේ ඇති. ඒ නිසා පක්ෂ නායකතුමන්ලා සමග සාකච්ඡා කරලා මේ ප්‍රශ්න වෙලාව සීමා කරගත්තොත් එය සභාවේ අනික් කටයුතු සඳහා වැදගත් වෙනවා කියලා මම හිතනවා. අද මේ කාලයේ විශාල ලෙස ගෙවි ගිය නිසා මම යෝජනා කරන්න කැමති විවේක කාලයක් නැතුව මේ විවාදය කරන් යන්න ඉඩ දෙන්න පුළුවන් නම් හොඳයි කියලා. දැන් මොකද 12:18යි 12:20යි. ලක්ෂ්මන් ගිරියල් මන්ත්‍රීතුම එහෙම කරන් යන්නේ. එහෙම කරගෙන යන් දිගටම මේ දැන් 12:18යි වෙලාව. ලන්ච් බ්‍රේක් යන්න නැතුව ඔව් රයිට්
on a timetable by the leaders. Let us stick to that. We all know that we are taking unnecessary time. Therefore, the lunch break should remain. That's 1 hour. Because some of our MBs have to come. They are attending a special meeting. Yeah, never mind. That is up to their agreement. We are not agreeable. No, right, let the Honourable Minister, but we have a responsibility. The government as well as the other leaders, when we have a party leaders and make a decision, we have to stick by the decision. We can't be varying in national parliament of the country. Yes. Minister, and right. We are supporting him. Right, enang api me paksa tirne karan tin vidiyata yang mokada meka patan ganna itharai puluwa utubada virundha da ape sabana ekatuwa ne sabana ekatuwa ne sabaya katiyut tirne karan oh harsha sillawanta sabaya katiyut tirne karanne kamanne sir point sir if sir point out ඇත්තටම ගරු කතානායකතුමනි දැන් බන්දුල ගුණවර්ධන ඇමතුමා කියන කතාව පිළිබඳව පොඩි අවධානය යොමු කරන්න දැන් 12යි 20යි වෙලාව පැය දෙකම ආරා කවුද ඒ ඉතින් ඒක තමයි ඔබතුමා මම සද්භාවයෙන් මම මේ කියන්නේ ඔබතුමා මේක මේ මේ කලමනාකරණය කරන්න ඔබතුමා ප්‍රශ්න අහනකොටත් ප්‍රශ්න වලට උත්තර දෙනකොටත් පැය ගණන් විනාඩි 20 සමහරවිට විනාඩි 20 25 උත්තරේ ඔබතුමාලගේ හුඟක් වෙලාවට මන්තිවරු නගන ප්‍රශ්නේදී පූර්විකාවට යනවා විනාඩි 10ක්. ඉතින් කොහොමද කරන්නේ? එකතුමා ඔබතුමානේ කතානායකතුමා මම ওই පුටුවේ හිටියනම් මං කියනවා විනාඩි 2යි එතනින් ඉවරයි. ඔබතුමා කලමනාකරණය කරන කරුණා කළා. මේක අපරාධයක්. අපි අද සාකච්ඡා කරන්න තියෙන වැදගත් කාරණා. නොයෙකුත් අනවශ්‍ය ප්‍රශ්න වලට මේ කාලය යොදවලා ප්‍රධාන මේ මේ වැඩපිළිවෙලට වෙලා නැහැ. තවත් වෙලා යනවා. අරු කතා නැහැ කිතුමනි මේක මේ පටන් ගන්න ඉතරයි පුළුවන්. එහෙමනම් දැන් විවේක කාලයේ දීලි වෙලා විනාඩි 10 ක ඉස්සෙල්ලා පටන් ගමු. පටන් ගන්න. පටන් ගන්න. ගරු කතා නැහැ කිතුමනි. අද මේ ගරු සභාවට පිනක් කරගන්න තියෙන දිනයක් මක් නිසාද මේ බුද්ධිමේ දේපල නීති සංග්‍රහය යටතේ දෘශ්‍යාබාධිත තැනැත්තන්ට සහ ප්‍රින්ට් ඩිසේබල් තියෙන අයට මේ බුද්ධිමේ දේපල නීති සංග්‍රහය පනතේ තියෙන ප්‍රකාශන හිමිකම් පිළිබඳ ඓතිහාසිකංග වලට කිසිම බලපෑමක් නොවන ආකාරයට තමන්ගේ අවශ්‍යතා සඳහා මේ ඒ මුද්‍රිත දේ වෙනත් ආකාරයකට පටිගත කළා හෝ මෘදුකාංගයන් මගින් ලබාගෙන පරිහරණය කරන්නට ඉඩ ප්‍රස්ථා ලබා දෙන ඉතා වැදගත් සංශෝධනයක්. මක් නිසාද යත් මේ අපේ රටේ ලෝකයේ දෘශ්‍ය ආබාධිත තැනැත්තන්ගේ සංඛ්‍යාව බිලියන 2.2ක් කියලා ඇස්තමේන්තු කරලා තිබෙනවා. ලංකාවෙත් දෘශ්‍ය ආබාධිත තැනැත්තන් සිටිනවා මිලියන 1.2කට ආසන්න ප්‍රමාණය. ඒ අයට තමන්ගේ අවශ්‍යතා සඳහා පොතපතක් කියව ගන්නට දැස් පෙන්නේ නැහැ. එහෙම නැත්නම් පොතක් අතට ගත්තාම නිසි ලෙස කියවන්නට බෑ. අල්ලගෙන එය පාකින්සන් වැනි රෝගයක් තිබුණත් ඒ අයටත් මේ පනතේ ප්‍රතිලාභ ලැබෙනවා. එතකොට මේ එවැනි අය විවිධ ක්ෂේත්‍රවල විශාල දක්ෂතා කුසලතා නිර්මාණාත්මක හැකියාවන් අයිති කරගන්නවා අපේ සමාජ ක්‍රමයේ තුල. විශේෂයෙන් සමාජ අවධානයට ලක්විය යුතු ලක්වීම අඩුවෙන් සිද්ධ වෙන කොටසක් තමයි එවැනි දෘශ්‍යාබාධිත තැනැත්තා. නමුත් ඒ අය පැවතුන සම්ප්‍රදායික ක්‍රමවේදය අනුව බේල් ක්‍රමයට අනුව තමයි ඉගෙන ගන්න. අපස සාමාන්‍ය පෙළ අපස උසස් පෙළ වැනි තරංකාරී විභාගවලට පමණක් නෙමෙයි විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ පවා ලබා ගන්නවා බොහොම දුෂ්කරතා මැද්දේ. ඒ සඳහා ඔවුන්ට විශාල පිරිසක් උදව් කරනවා තමන්ගේ දෙමව්පියන් ගුරුවරුන් ඥාතීත මිත්‍ර එලෙසින් ඉගෙන ගන්න. දැන් මම එලෙසින් ඉගෙනගත් එක එක් පිළිබඳ සඳහන් කළොත් නීතිඥ සුපුන් ජයවර්ධන කියන
මේ දෘශ්‍යාබාධිත මහත්මා ශිෂ්‍යෙක් ලෙස මහනුවර කිංසුඩ් විද්‍යාලයේ ඉගෙනුම ලැබලා තියෙනවා. ඒ කාලේ බොහොම දුෂ්කරතා මැද්දේ සාමාන්‍ය පෙළ උසස් පෙළ කරලා ඒ සාමාර්ථ තුනක් ලබාගෙන සමස්ත ශ්‍රී ලංකාවේ 91 වෙනි ස්ථානයේ දිනාගෙන තියෙනවා. මහනුවර දිස්ත්‍රික්කයේ 7 වෙනි අභවට පත් වෙලා තියෙනවා. ඊට පස්සේ 2013 දී ශ්‍රී ලංකා නීති විද්‍යාලයට ඇතුළු වෙලා නීති විද්‍යාලයේ පළවෙනි පෙළ පන්ති සාමාර්ථය ෆස්ට් ක්ලාස් එකක් ඊටාම විශිෂ්ට ලෙස ලැබෙන්නේ ඊටාම කලාතුරකින් 1947 සිට 2021 දක්වා එවැනි පන්ති සාමාර්ථ ලැබිලා තියෙන්නේ 15කට 20කට විතර. මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමාට, නීලම් චිරිතල්ල මැතිතුමාට, වික්‍රම් වීරසූරියට, ශිරන්ති බණ්ඩාරනායක වැනි අයට. නමුත් මේ දෘශ්‍යාබාධිත තැනැත්තටත් එවැනිම ආකාරයේ සාමාර්ථයක් තමයි නීති විද්‍යාලයෙන් ලැබිලා තියෙන්නේ සුපුන් ජයවර්ධන මහතාට. ඒ නිසා ඔහු ඇතුළු නීතිඥයන්ා නීති ක්ෂේත්‍රයේ විද්‍යුතුනුත් ඒ සඳහා වෙන සංවිධානත් විසින් ඉල්ලා සිටලා තිබෙනවා. මෙවැනි දෘශ්‍යාබාධිත අයට තමන්ට පරිශීලනය කරන්න යම්කිසි ග්‍රන්ථයක් පරිශීලනය කළොත් කර්තෘ භාගයේ පිළිබඳ ප්‍රකාශන අයිතිය තියෙනවා ඒ ග්‍රන්ථයේ කර්තෘවරයාට. දැන් උදාහරණයක් වශයෙන් මම පොත් 52ක් විතර ලියලා තියෙනවා. එතකොට මට තමයි ඒ පිළිබඳ කොපිරයිට් එක තියෙන්නේ ලිපි හිමිකම. මට ඒකට රෝයල්ටියක් ලැබෙන්න ඕනේ මගේ පොත නැවත මුද්‍රණය කළොත්. කර්තෘ අයිතිය යටතේ නැවත ප්‍රතිමුද්‍රණය කිරීම CD එකකට ගැනීම වෙන ආකාරයකින් ඒ පාවිච්චි කිරීම වැරද්දක්. බුද්ධිමේ දේපළ නීති සංග්‍රහය යටතේ. නමුත් මේ සංශෝධනය නිසා මගේ කිසිම පූර්ව අනුමැතියක් නැතුව මගේ ආර්ථික අයිතිවාසිකම් වලට හෝ සදාචාරාත්මක අයිතිවාසිකම් වලට කිසිම හානියක් වෙන්නේ නැති වෙන විදිහට ඒ ඕනෑම පොතක් CD එකකට අරන් අර දෘශ්‍යාබාධිත තැනත්තට ඇහෙන්න සලස්සන්න පුළුවන්. නැත්නම් මෘදුකාංගයකට අරන් පරිගණකයේ ඔස්සේ ටික ඇහෙන්න සලස්සන්න පුළුවන්. දැන් මේ තත්වයේ තුලින් ලංකාවේ දසලක්ෂයකට අධික පිරිසකට ඉමහත් වූ සේවයක් සැලසන වෙනසක් තමයි අද අපි ව්‍යවස්ථාදායකය තුලින් කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ නිසා මේ බුද්ධිමේ දේපළ නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා දැන් අපි බුද්ධිමේ දේපළ සැලකෙන්නේ මානව බුද්ධිය මෙහෙවීමෙන් සිදු කරනු ලබන නිර්මාණශීලී ප්‍රතිඵලයක් වන්නා වූ ඓතිහාසිකම් ඉන්ටලෙක්චුවල් ප්‍රොපර්ටි බුද්ධිමේ දේපළ ලෙස සැලකෙනවා. දැන් එහිදී බුද්ධිමේ දේපළ නීති සංග්‍රහය ප්‍රධාන කරුණු හතරක් පිළිබඳ අවශ්‍ය විධිවිධාන සලස්සලා තියෙනවා අපේ 2003 අංක 36 දරන බුද්ධිමේ දේපළ නීති සංග්‍රහයෙන්. එක ප්‍රකාශන අයිතිය, දෙක වෙළඳ ලකුණු, තුන පේටන් බලපත්‍ර නව නිපුණකරුවන්ට ලබා දෙන, හතර කාර්මික සැලසුම්. ඒ යටතේ තව අලුතෙන් අවශ්‍ය වෙනවා භූගෝලීය දර්ශක. අද අපි ප්‍රකාශන අයිතිය කතා කළත් දැන් බුද්ධිමේ දේපළ නීති කාර්යාංශයේ වෙළඳ ලකුණු ලියාපදිංචි කරනවා ට්‍රේඩ් මාක් ට්‍රේඩ් නේම්. අපේ රට තුල ජාත්‍යන්තර මට්ටමට ගිය වෙළඳ ලකුණු ලියාපදිංචි වෙච්ච ඒවා තියෙනවා. දැන් ඩිල්මටි ආලේප, මැලිබන්, මංචි, දම්රෝ මේවැනි වෙළඳ ලකුණු විශාල ප්‍රමාණයක් මේ ජාත්‍යන්තර තලයට ගියව තියෙනවා. අන්තර්ජාතික වෙළඳ ලකුණුත් අපේ රට ඇතුලේ ලියාපදිංචි කරනවා. සිංහ මේ බබ මේ වගේ සමාගම් වලත් තියෙන වෙළඳ ලකුණු ලියාපදිංචි කරලා තියෙනවා. ඒ වෙළඳ ලකුණු ලියාපදිංචි කිරීමෙන් බුද්ධිමේ දේපළ නීති කාර්යාංශයට විශාල ආදායමක් ලැබෙනවා. ඊළඟට පේටන් බලපත්‍ර අලුතෙන් නිෂ්පාදනයක් කරන තැනැත්තෙක් ඒ තමන්ගේ නිෂ්පාදනය පිළිබඳ පේටන් බලපත්‍රයක් ලබා ගත්තාම අවුරුදු 20ක් යනකම් ඒ පිළිබඳ ආර්ථික ප්‍රතිලාභ ලැබීමේ හිමිකම හා සදාචාරාත්මක හිමිකම පේටන් බලපත්‍ර ලාභියාට හිමි වෙනවා. ඉතින් නවෝත්පාදන විශාල ප්‍රමාණයක් අපේ රටේ සිද්ධ වෙනවා. දේශීය වශයෙන් විවිධ ක්ෂේත්‍ර තුල පාසල් මට්ටමේත් විශ්වවිද්‍යාල මට්ටමේත් ඉන් පිටතත් විවිධ අය විවිධ
පර්යේෂණ අත්දැක බැලීම් රාශියක් සිද්ධ කරනවා. දැන් උදාහරණයක් වශයෙන් ඇස්බෙස්ටස් ලෝකේ තහනම් කරලා තිබෙනවා. බෝ රටවල. ඒ වෙනුවට දේශීය හුණුගල් භාවිතා කරලා මේ රටේ උපාධිධාරී තරුණේ පේටන් බලපත්‍රයක් ලබාගෙන තිබෙනවා. සෙවිලි තහඩු නිර්මාණය කළා. ඒවා වර්ණ ගන්නලා ලෝකේ රටවල් 13කට මේ වන විට අපනයනය කරනවා. ඉතින් ඒ සඳහා ඔහුට පේටන් බලපත්‍රයක් තියෙනවා. Order please. Lunch break till 1:30.